අද අපි ඇවිල්ලා ඉන්නේ කරාගේ කන්න. කරාගේ කියන්නේ ජපානයේ හරිම ෆේමස් කෑම. ෆ්‍රයිඩ් චිකන් වලට තමයි මේගොල්ලෝ කරාගේ කියලා කියන්නේ. ඉතින් මේ ෂොප් එකේ නම කාරයාමා. ඉතින් අපි යන් කරාගේ කන්න. එන්ට්‍රන්ස් එකේදී මෙයාලා අපි කී දෙනෙක්ද කියලා අහලා ඒ අදාළ පිරිසට සෙට් වෙන ටේබල් එකක් arrange කරලා දෙනවා. මේ තියෙන්නේ අපිට හම්බුන ටේබල් එක. හැම ටේබල් එකකම Japanese tea kettle එකක්, එක cups, chopsticks, toothpicks, menu එකක් සහ ඊට අමතරව mayonnaise, black pepper, dressing සහ Japanese special රාපු පිකල් එකක් තියලා තියෙනවා. මේ රෙස්ටුරන්ට් එකේ තියෙන විශේෂත්වය තමයි මේක ඕපන් කිචන් එකක් තියෙන රෙස්ටුරන්ට් එකක්. අපි ඕඩර් කරන මෙනු එක එවෙලෙම හදලා තමයි මෙයාලා අපිට සර්ව් කරන්නේ. අපි ඕඩර් කරපු මෙනු එක තමයි කරාගේ තේචකු. ෆ්‍රයිඩ් චිකන් වලට මෙයාලා කියන්නේ කරාගේ කියලා. අපිට දැන් අවශ්‍ය නම් මේ ටේබල් එකේ තියෙන පිකල්, මයොනීස්, ඩ්‍රෙසිං අපේ කෑම එකට ඇඩ් කරගන්න පුළුවන්. ඔන්න එහෙනම් මං කන්න පටන් ගන්නයි යන්නේ. ඉතදකිමාස්. මේක මුහුදු පැලෑටි එකතු කරලා හදලා තියෙන විශේෂ සුප් එකක්. ජපනීස්ලා නම් කියන්නේ මුහුදු පැලෑටි ගොඩාක් ගුණාත්මක කෑමක් කියලායි. ඉතින් ඒවා එකතු කරලා හදලා තියෙන කෑම මෙහි හරි විශේෂයි.
කූපන්. මෙතනට එන හැමෝන්ටම කාලය යද්දී මෙයාලා මේ ඩිස්කවුන්ට් කූපන් එක දෙනවා. ඒ එන කස්ටමර්ස්ලා ආපහු ගෙන්න ගන්න කරන පොඩි උපක්‍රමයක්. මෙතන ඩිස්ප්ලේ කරලා තියෙන්නේ මෙයාලගේ කෑම වර්ගවල මොඩල්ස්. ඉතින් අපි ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හමුවෙමු. මගේ වීඩියෝස් බලන මගේ යාළුවෝ හැමෝටම ගොඩක් ස්තුතියි. හැමදාම අපිත් එක්ක රැඳිලා ඉන්න සුන්දර ජපානයේ ලස්සන බලන්න.